අහන්න දෙයක් නෑ. මෙතන ඉතින් ගලේ කෙටු වගේ ගලේ රොටිය දාලා රත් කරලා පුච්චලා දෙනවා මාරම රහක්. බලන්න මේ අයියා පිරිසිදුවට වැඩේ කරනවා ඉතින්. මෙතන ඉතින් රොටියක් කාලා උඳු වඩේ එකක් කාලා ප්ලේන් ටිකක් ගහපුවාම තියෙන සැප ඉතින් වෙන කොහෙවත් නෑ. බලන්න අයියා ලස්සනට පිරිසිදුවට දාලා දෙන ලස්සන. ඉතින් යාළුවනේ ඉතින් ඔයාලත් මේ තැනට යන්න කැමති නම් මේ තැන තියෙන්නේ නිට්ටඹුවේ. නිට්ටඹුවේ පොලිසිය ඉස්සරහා තමා තියෙන්නේ. ඉතින් මේ අර තියෙන්නේ ඉස්සරහෙන් පේන නිට්ටඹු පොලිසිය. නිට්ටඹු පොලිසිය ඉස්සරහා තමා මේ කඩේ තියෙන්නේ. ඉතින් ගොඩක් අය මෙතෙන්ට එනවා රසට රොටියක් කාලා ප්ලේන් ටිකක් ගහලා පොඩි ආතල් එකක් අරන් යන්න. ඉතින් ඔයාලටත් ආරාධනය කරනවා එන්න මේ අයියාගේ රොටිය කාලා යන්න. ඇත්තටම රහයි රොටිය.